හලෝ. කවුද? කොහෙන්ද? තමිල්නාඩු. ආ හා හා. කවුද මේ? ආ තලපත් විජේ. තලපත් විජේ? කියන්නේ කියන්නේ කියන්නේ. ඊළඟ ඡන්ද රැස්වීමට පුටු කීයද? ආ පුටු 45. පුටු 45. හරි කරලා දෙන්නේ. තලපත් විජේනේ බෑ කියන්න බෑ ඒකයි. තලපත් විජේ. වෙල්ලබා. මේ තලපත් විජේට ඡන්ද රැස්වීමකට පුටු 45,000ක් ඕන. ඈ මතක තියාගන්න. ඊට කලින් ගිහිල්ලා ජයසේකරයාගේ බාරගත්තු පුටු දෙක හදලා හිටන්. එහෙනම් හරි මතක තියාගන්න පුටු 45,000. සමන් මහත්තයා. දැන් ඔය ඉන්දියාවේ තලපත් විජේ වුණත් අපිට ඔඩර් බාර දෙන්නේ ඇයි? අපේ කොලිටි හොඳයි. පලයන්. අපේ කොලිටි හොඳයි. ඊළඟ පුටු සෙට් එකක් හැදුවා අවුරුදු 25කට ගැරන්ටි කරලා තාම තිබ්බ විදිහමයි. ඇණයක්වත් ගැලවිලා නෑ. ඒක තමයි අපේ කොලිටි. මරුනේ.